Alright guys, welcome back to Gaya YouTube channel. I am back on the roads. ඉතින් මම කලින් දැම්ම වීඩියෝ මම drone එකක් ගත්තා කියලා DJI Mavic Mini එකක්. ඉතින් අද යනවා drone එක පොඩ්ඩක් fly කරලා බලන්න. යන්නේ අපේ ගමේ තියෙන ලස්සන තැනකට Pareviyangala කියලා. කලින් මම මේ Pareviyangala ගැන වීඩියෝ දැම්මා. වැස්සකින් පස්සේ අපේ ගමේ රවුමක් vlog එකේ දැම්මා. ඊට පස්සේ අපේ ගමේ මගේ අත්දැකීම් vlog එකේ, කුරුඳු ඇල්ල vlog එකේ මේ හැම තැනකදීම මම Pareviyangala ගැන කතා කරා. ඉතින් Pareviyangala කියන ලස්සන තැනක් කලිනුත් කිව්වා වගේ බලමු එතෙන්ට ගිහලා drone එක fly කරලා කොහොමද පේන්නේ කියලා. ඉතින් මට කලින් drone එකක් තිබිලම නෑ. ඒකින්ද මට හරියට shot එකක් ගන්න පුළුවන් වේද කියලා නම් මට sure එකක් නෑ. ඒ වුණාට බලමු try කරලා බලන්න. හොඳ ලස්සන shot එකක් ගන්න. ඒ වගේම දැන් මේ අපි යන්නේත් ගොඩක්ම ලස්සන තැනකින් Pareviyangalaට යන පාරේ. පයින්ස් තිබ්බේ කලින් දෙපැත්තෙම. දැන් නම් මේ වම් පැත්තේ විතරයි පයින්ස් තියෙන්නේ. මේ පැත්තේ දකුණු පැත්තේ පයින්ස් කපලා මං ආසම ප්ලේස් එකක් තමයි මේ හරිය. ඒ වගේම එක සැරයක් මම බයික් එකේ අත් දෙක අතරලා හිටගෙන එන්න ගිහිල්ලා මෙන්න මේ හරියෙන් පල්ලෙහාට බයික් එක ගියා. මාව වැටලා හොස්පිටල් එකේ හිටියා සතියක් විතර. මේකෙන් නෙමෙයි මේ NS එකෙන් නෙමෙයි CT100 එකකින්. ඒ කාලේ අර ස්ටන් පිස්සුව ඔලුවට ගහලා තිබ්බ කාලේ ඕ ලෙවල් ඉවර කරලා අර ගෙදර හිටපු කාලේ වගේ අන්න ඒ කාලේ. ඉතින් මේ වගේ අවදානම් බෑවුමක් තියෙන පාරක ඒ වගේ දෙයක් මට ඒ කාලේ ඒ වගේ දෙයක් කරන්න හිතුණා කියලා මතක් වෙනකොටත් පිස්සු වගේ. එච්චර මෝඩද කියලා හිතනවා මම ඒ කාලේ. මොකද මේ වගේ අවදානම් පාරක දැන් එහෙමනම් කීයටවත් ඒ වගේ වැඩක් කරන්නේ නැහැ. ඉතින් කියන්නම තුනනේ මේ ඉස්සරහින් යන්නේ තිලංක. එයාටත් අද එන්න ගියා මේ මට සපෝට් එක දෙන්න. එහෙනම් ඉතින් Pareviyangalaට ගිහිල්ලා බලමු. තත්ත්වය මොකද්ද කියලා. පට්ටම ලස්සන view එකක් තියෙනවා මෙතෙන්ට. ඇස් දෙකට පේනවා. මං හිතන්නේ GoPro එකට පේයි කියලා. මොකද GoPro එකේ wide lens එකෙන් පොඩ්ඩක් ඇදිලානේ පේන්නේ. drone එක දාලා මම ඔයගලන්ට පෙන්වන්න try කරන්න ලස්සන කොච්චරද කියලා මෙතන. Pareviyangala මේ තේවදු කප්පාදු කරලා මේ ටිකේ. ඒකින්ද අර කලින් තිබ්බා වගේ පිරිච්ච බවක් නෑ මෙතන. ඒකින්ද පොඩ්ඩක් ලස්සන අඩු වෙලා තියෙනවා. දැන් අපි මේ Pareviyangalaට ඇවිල්ලා ඉන්නේ. මෙන්න මේ විදිහට තමයි GoPro එකට පේන්නේ Pareviyangala view එක, landscape එක. එහෙනම් drone එක දාලා බලමු කොහොමද පේන්නේ කියලා. drone එක මෙන්න මේ වගේ ගොඩක් පුංචි. මේ පේනවනේ අතේ size එක. ඒ size එක බලවම ගොඩක් පුංචි. gimbal cover එක ගලවගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට arms දිගාරින්න ඕනේ. මේක ගොඩක් සැහැල්ලුයි drone එක. බැටරිය දාගන්න ඕනේ. ඉන්න තියෙනවා රිමෝට් එක. ඊට පස්සේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න තමයි තියෙන්නේ. ඔන්න drone එක රිමෝට් එකට කනෙක්ට් කරලා ඔන් කරලා තියෙන්නේ. දැන් fly කරලා බලන්න තමයි තියෙන්නේ. ඔන්න මම දැන් drone එක take off කරන්න යන්නේ.
ඉතින් guys අපි දැන් drone එක fly කරලා ගෙදර යන්න හදන්නේ. කොහොමද drone shot එක කියලා කමෙන්ට් එකක් දාන්න. මේකේ ගොඩක් අඩුපාඩු ඇති. මොකද මගේ පළවෙනි drone fly එක. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. subscribe කරලා set වෙලා ඉන්න. ජය වේවා.